ඉතින් හැමෝම අර පැනල් එකක් ගැන වයරින් කරන්න කොහොමද කියලා ඉල්ලන හින්දා තමයි මේ වීඩියෝ එක මම ඇත්තටම අරගෙන ආවේ. ඉතින් මේකදී ඔයගලන්ට ගොඩක් දේවල් බලා ගන්න පුළුවන් මේකේ තියෙන මොනවද මේ හැමදේම මම පොඩ්ඩක් කතා කරන්නම්. ඉතින් අපි මුලින්මම මෙන්න මේ පැත්ත ගත්තොත් මේ පැත්තේ මම තියෙන්නේ රෙඩ් yellow blue කියන කලර් තුන නෙමෙයි white කලර් තුනක් තියෙන්නේ. මොකද දැන් කලර් කෝඩ් එක වෙනස්. දැන් කලර් කෝඩ් එක තියෙන්නේ මෙන්න මේ ආකාරයට. දුඹුරු කළු අලු නිල් පාට එක නිල් පාටින්මයි නියුට්‍රල් එක නිල් පාටින්මයි ඊට පස්සේ L1 දුඹුරු L2 කළු L3 අලු පාට තමයි තියෙන්නේ. ඉතින් අපිට ඒ පාටවල් තුන ඉන්ඩිකේටර් පෙන්වන්න බැරි හින්දා තමයි අපි මෙන්න මේ සුදු පාටින් දාන්න. එහෙනම් රෙඩ් yellow blue කියන තුනත් ගන්න පුළුවන්. මොකද අපේ IEEE රෙගුලාසි වලට අනුව ඊට අලුත් කලර් කෝඩ් එක පෙන්වන්න හැකියාවක් නැහැ. ඉතින් අපි දැන් අපිට එක මීටින් එහෙම තියෙනවා ඉංග්ලන්ඩ් වලින් එහෙම. ඉතින් අපි මේ මීටින් වලදී කතා කරන්නේ අපි ඒක වෙනුවට තමයි මෙන්න මේ සුදු පාට ඉන්ඩිකේටර් තුන යොදාගෙන තියෙන්නේ. ඊට පස්සේ ඒත් එක්කම පල්ලෙහාන් පවර් ඇනලයිස් එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ PFR fault indicator එකක් බලා ගන්න පුළුවන්. මේක මම තාම සාදලා නිම කරන ලද පරිපතයක් නෙමෙයි. එතකොට මෙතන මම දාලා තියෙනවා අපි මේකට කියන්නේ ඩක්ට් කියලා. මේ තියෙන්නේ මේකට අපි කියන්නේ ඩක්ට් එකක් කියලා. මේක ගොඩක් අය ඉල්ලන්නේ මේ කේසින් කියලා. නෑ මේ කේසින් නෙමෙයි මේක ඩක්ට් කියලා කියන්නේ. මේක තුන් කාල අඟල ඔය ආකාරයේ සයිස් වලින් අපිට ගන්න පුළුවන්. මේකේ මේ පැත්තට දැන් අඟල් 1.5 උසයි සහ මේ පැත්තෙන් අඟලක් උසයි. ඉතින් මේ ආකාරයේ එක එක සයිස් වලින් මේ ඩක්ට් මිලදී ගන්න පුළුවන්. ඊට පස්සේ මම මේ පැත්ත ගත්තොත් මේ යටින් තියෙන කන්ට්‍රෝලර් සර්කිට් එක සහ උඩින් තියෙන්නේ පවර් සර්කිට් එක. ඉතින් මම පවර් සර්කිට් එක ඉදන් පටන් ගන්නම්. අපි මුලින්මම අපේ සප්ලයි එක දෙන්න ඕනේ MCCB එකට. මේක මෝටර් ප්‍රොටෙක්ෂන් එහෙම තියෙන එකක්. ඉතින් මම මේකට PFR එකක් මෙතන දාලා තිනවා. ඒ වගේම මේක ඇතුලේ UVT කොයිල් එකක් දානවා. දැනට ගෙනහලා නැහැ. මම ඒක මේ හෙට ඉඳ දිහට ළඟදී ගෙනාවොත් මේ වීඩියෝ එකත් එක්ක ඇඩ් කරලා මට දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගලන්ට ඒක දකින්න හම්බ වෙන්නේ නැහැ. ඊට පස්සේ මම මේකෙන් අරන් ඇහෙන් තිනවා ට්‍රිප් ස්විච් එකට. අපි මේකට ELR එකක් ගියේ නැහැ. අපි මේක ට්‍රිප් ස්විච් එක තමයි දැම්මේ. මොකද මේක පාවිච්චි කරන තැන අනුව ඒගොල්ලන්ට දරාගත්ත හැකි මුදලකට තමයි අපි මේ ක්‍රමය යොදාගමු කියලා ගියේ. ඊට පස්සේ මෙතනින් මම එනවා මෙන්න මේ කනෙක්ෂන් බොක්ස් තියෙන එක. ඉතින් අපි මෙන්න මේ කනෙක්ෂන් මේ බොක්ස් සෙට් එකට අපි ටර්මිනල් බොක්ස් කියලා තමයි කියන්නේ. ඉතින් අපිට මේකෙන් අපි වර්ග මිලිමීටර් 16 වයර් එකකින් අපිට දුන්නාට පස්සේ අපිට මේකේ අවුට්පුට් ගොඩාක් ගන්න පුළුවන්. ඉතින් මේ කෑලි වීඩියෝ වෙයි. ඒ වීඩියෝ වලින් පස්සේ මේ හැම එකම ගැන ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේකේ වර්ග මිලිමීටර් 70 වයර් එකක් මෙන්න මේ මම දාලා තියෙන වයින් ඉන්පුට් කරන්න පුළුවන් උඩ පැත්තෙන්. ඊට පස්සේ අපිට වර්ග මිලිමීටර් 16 වලින් අපිට අවුට්පුට් ගන්න පුළුවන්. මේ වගේ මම දාන්නේ. මොකද එහෙම නැත්නම් අපි බස් බාර් යොදා ගත්තොත් අපිට මෙතන පොඩ්ඩක් ඉඩ කඩ සීමිත. දැන් ඔයගලන්ට පේනවා ඇති මේ පැනල් එකේ සම්පූර්ණයෙන්ම ඇඟිල්ලක් ගහන්න ඉඩක් නැහැ. සම්පූර්ණයෙන්ම වයරින් කරලා තියෙන්නේ. ඊට පස්සේ මම මේකෙන් මෝටර වල කන්ට්‍රෝලර් වලට මෙන්න මේ පැත්තට සප්ලයි එක අරන් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ ආයි මෙන්න මෙතෙන් තියෙනවා ෆියුස්. ඉතින් ඔය දැන් මම මේ ෆියුස් එක ගැහුවාම මෙන්න PFR එක වැඩ කරනවා. ඒ වගේම මේවට ඔක්කොටම සිග්නල් ටික යනවා. මේ තියෙන්නේ මේ ෆියුස් එක පිච්චුනොත් මේ ඉන්ඩිකේටර් එක දැල් වෙන්න පටන් ගන්නවා. ඒ වගේම මේ වගේ ෆියුස් එකක් වයරින් කරනකොට අපි හැමතිස්සෙම යටපැත්තෙන් දැන් ඩිරෙක්ට් සප්ලයි එක දැන් මෙතන මම සප්ලයි එක අරන් තියෙන මේ ෆියුස් තුන මේ UVT මේ MCCB එක UVT හරහා ඔෆ් වුණොත් ආයි එතකොට ඔෆ් වුණොත් මේ පරිපථය දැන් අපි මෙතන උඩින් ගත්තා නම් මේ පරිපථය ඔෆ් වෙනවා. ඒකින්ද තමයි අපි මේ යටින් අරගෙන තියෙන්නේ. මේ යටින් තමයි මේ ෆියුස් වලට යන්නේ සප්ලයි එක. ඊට පස්සේ ඒකේ අවුට් වෙනවා PFR එකට සහ පවර් ඇනලයිස් එකට සහ මෙන්න මේ ඉස්සරහින් පෙන්වන ඉන්ඩිකේටර් මෙන්න මේ ඉන්ඩිකේටර් තුනට යනවා.
ඉතින් ඊට පස්සේ මම ඉන්ඩිකේටර් තුන සඳහා මෙන්න මෙතනින් වෙන වෙනම MCB තුනක් දාලා තිනවා ඇම්පියර් දෙකේ. මම මේවට දාලා තින්නේ 2 ඇම්පියර් HRC fuse එක දාලා තියෙන්නේ. ඇම්පියර් දෙකේව දාලා තියෙන්නේ. මේ වගේ බේස් එකක ඇම්පියර් 32ක් වෙනකන් අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන යට තියෙනවා motor controller කිහිපයක් තියෙනවා. ඉතින් ඒක සඳහා මම මෙතන MCB දාලා තිනවා ඇම්පියර් 10 වගේ දාලා තිනවා. ඒ වගේම මේ පරිපථ සඳහා වෙනත් පරිපථ සඳහා මෙතන දාලා තිනවා. මේක මේ පරිපථය සම්පූර්ණයෙන් බැලන්ස් කරලා ගහලා තියෙන එකක්. ඊට පස්සේ අපිට power analyzer එකෙන් ආපු මේ power analyzer එකෙන් ආපු CT ටික මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙන්න මේක කිව්වොත් එහෙනම් මේක ස්පයිරල් කියලා අපි කියන්නේ. මේ ස්පයිරල් අපිට විවිධාකාර සයිස් එකකින් ගන්න පුළුවන්. මොකද අපි මෙහෙම කරන්නේ මේ වගේ මෙන්න එහෙම දොර වහන අරිනකොට මේ වයර් මේ වල ඇතිලලා ඩැමේජ් වෙන්න පුළුවන්. ඉතින් අපි ඒකින්ද ස්පයිරල් එකක් දා ගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට මේ හැම එකක්ම නම්බර් කරලා තියෙනවා. මේ ආකාරයෙන් මේ සම්පූර්ණ මෙන්න වගේ පැනල් එකක් නම්බරින් කරන්න ඕනේ. අනිවාර්යයෙන්ම නම්බර් කරන්න ඕනේ. එතකොට මොනවද තියෙන්නේ කියලා හොයාගන්න පුළුවන්. මේ වයර් එක කොතනට ගියේ කියලා. මොකද මේ ස්පයිරල් කරලා ඩක්ට් හරහා ගියාට පස්සේ ඇත්තටම මේ වයර් එකක් අපිට කොහේ දැම්මද කියලා හොයාගන්න බෑ. පසුකාලීන ප්‍රශ්නයක් ආවම එතකොට අපිට මේ කේබල් නම්බර් කරලා තියෙන එකෙන් අපිට වාසියක් එනවා. මේක නම්බර් කරලා අපිට ඒ වයර් එකක් හොයාගන්න. ඉතින් ඊට පස්සේ ඔයගලන්ට මෙතන බලා ගන්න පුළුවන් ටර්මිනල් බ්ලොක් තියෙනවා. මේ තියෙන වර්ග මිලිමීටර් 2.5 වයර් එකක් දාන්න පුළුවන් ටර්මිනල් බ්ලොක් එර්ත් එකට සහ මම මෙතන දාති නියුට්‍රල් එකට. ඒකෙත් වැඩ තාම ඉවර නෑ. ඉතින් මේ වගේ තමයි පරිපථයක් සෑදෙන්නේ. හැමතිස්සෙම පවර් එක පටන් ගත්තට පස්සේ උඩ තියෙන සර්කිට් එක බෙදලා අපේ අවුට්පුට් ටික ගන්න තමයි අපි මෙන්නේ ටර්මිනල් බ්ලොක් පාවිච්චි කරන්නේ. ඊට පස්සේ අපි මේවට රේලින් එකක් ගහ ගන්න ඕනේ. මේ අපි ගහලා තියෙන රේලින් එකේ තමයි මේ ඔක්කොම අමුල්ලා තියෙන්නේ. මේක අපි රේලින් ගහලා නැහැ MCCB එක. අනිත් හැම එකටම අපි රේලින් ගහලා තියෙන්නේ. ඒ වගේම මේ ඩක්ට් එක අපි ඩබල් ටේප් එකකින් අලවලා තියෙන්නේ එහා පැත්ත. ඉතින් අර වයරින් කරන කෙනෙක්ට මේව ඇත්තටම දැන ගැනීම පහසුවෙන් තමයි මේ හැම එකක්ම පොඩ්ඩක් කියලා දෙන්නේ. ඊට පස්සේ මම මෙතන තාම වැඩ ඉවර කරලා නැහැ. මෙතන මම ඇණයක් දාලා මෙන්න මේ එර්ත් වයර් ටික සම්බන්ධ කරනවා. අපි මේකට වර්ග මිලිමීටර් 16 වයර් එර්ත් එකක් දානවා වගේම අපේ අවුට්පුට් එළියට යන වයර් එක පවා අපි දාලා තියෙන්නේ ඇම්පියර් 16 වර්ග මිලිමීටර් 16 වයර් එකක් එර්ත් වයර් එක තමයි දාලා තියෙන්නේ. ඕගලන්ට පේන ඇති අපි මෙන්න මෙතනට දාලා තියෙනවා මේ ටර්මිනල් බොක්ස් එකට ඒ වර්ග මිලිමීටර් 16 වයර් එක. මේ තියෙන අපේ වෙන පරිපථයක් යනවා. මේ පරිපථයට ඒ කියන්නේ 13 ඇම්පියර් ප්ලග් টොප් එකක් මේ ෂොකට් අවුට් එකක් තියෙනවා. ඒකට යන වයර් එක තමයි අපි මේ දාලා තියෙන්නේ. ඉතින් මේ වයර් හැම එකක්ම සෙට් වෙලා මෙන්න මෙතනින් එර්ත් වෙනවා. මෙන්න මෙතනට එර්ත් වෙනවා. මෙතන ඇණයකින් වැදිලා. එතකොට එළියෙන් එන වයර් එක වර්ග මිලිමීටර් 16 වයර් එක එතනට ඇහිලා සම්බන්ධ වෙනවා. එතකොට මේ වයර් ඔක්කොම ටික එකට සම්බන්ධයි. ඊට පස්සේ තව වයර් එකක් මම මෙතන උඩින් දැන් ආයි පල්ලෙහාට දාලා තිනවා. එතනින් මම මෙතන විදලා තියෙන්නේ. එතකොට ඒ වයර් එක දාලා මේ පැනල් දෙකම එකට එර්ත් කරනවා. ඔයගලන්ට මෙතනින් බලා ගන්න පුළුවන් මේ දෙකම එකට එර්ත් කරලා දානවා. ඉතින් මේක තමයි සම්පූර්ණ පැනල් එකේ විස්තරය වෙන්නේ. ඉතින් ඉස්සරහට මේ වගේ එකක් කොහොමද බැලන්ස් කරන්නේ? මේ වගේ දෙයක් කරනකොට කොහොමද කරන්නේ? ඒ වගේ දේවල් මම ඉස්සරහදී කියන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා.